ආයුබෝවන් ඔයගොල්ලෝ එකතු වෙලා ඉන්නේ Red Box YouTube channel එකත් එක්ක. අද අපි ඔයගොල්ලොත් එක්ක එකතු වෙලා හදන්න යන්නේ මේ වගේ ලස්සන spoon holder එකක්. අපි බලමු මේකට අපිට මොනවද ඕන කරන්න කියලා. මේ වගේ blue color එකේ felt paper. මම මේක හදලා තියෙන්නේ CDs වලින් CD 3ක්. පොඩි බිසල් බෝඩ් කෑල්ලක්. ඒ වගේම මම අරන් තියෙනවා Red Box නිෂ්පාදන වලින් මේ විදිහේ ලස්සන මල්. මම මේ විදිහට ෆෙල්ට් පේපර් එකෙන් කපාගෙන තියෙන CD එකේ ප්‍රමාණයට රවුන්ඩ් 3ක් අපි දැන් ඒක CD වලට අලව ගන්නයි යන්නේ. මේ වගේ පරණ CD ඔයගලන්ට ගන්න පුළුවන්. මේ වගේ CD එකේ ගම් ගාලා අපේ රවුන්ඩ් එක අලව ගන්න. මේ විදිහට අපි එතනම අලවගෙන ඉවර වෙලා මම කපාගෙන තියෙනවා මේ වගේ විසල් බෝඩ් එකක්. ඔයගලන්ට කැමති පළලක් එන්න ගන්න පුළුවන්. ගොඩාක් පළල ඕනේ නැත්නම් අඩු කරලා හරි ගන්න පුළුවන්. මේ විදිහේ විසල් බෝඩ් එකක් ඒකේ ප්‍රමාණයටම මම කපාගෙන තියෙනවා ෆෙල්ට් පේපර් එක. අපි දැන් ඒකත් එකට අලව ගන්නයි යන්නේ. මේ විදිහට අපි ඒක අලවගෙන දෙපැත්තෙන් පොඩ්ඩක් මේ විදිහට නවා ගන්නවා ඇතුළට. ඊට පස්සේ අපි මේක මේ නැවුම් දාරයට වෙනකම් පොඩි තීරු වගේ පොඩියට කපා ගන්නවා. දෙපැත්තම ඒ විදිහට කපා ගන්න. ඊපස්සේ අපි CDs දෙකක් අරගෙන මේක අලව ගන්නයි යන්නේ. මේ විදිහට ගම් ගාලා CD දෙකක් අලවමු. එක CD එකක් අපිට තියෙන්නේ යටට අලවන්න නිසා. මෙහෙම තියලා මේ පැත්තට වටේට අලව ගන්න. මේ විදිහට මම මේක ඉවර කරගෙන තියෙනවා. යටට තමයි මේ CD අන්තිම තුන්වෙනි CD එක අලව ගත්තේ. මොකද මේක දෙපැත්තට පැද්දෙන නිසා නැත්තම් අපිට ටේබල් එකට තියාගන්න ලේසි වෙන්න. දැන් අපි මේක ලස්සනට සරස ගන්න යන්නේ මේ වගේ මේ රවුම දාර දිගේ මම ලස්සන පාට පාට මල් ටිකක් අලව ගන්නයි යන්නේ. මේ වගේ මැද පබුල තියෙන ලස්සන මල් තියෙනවා. මේ විදිහට දාරේ දිගට පාට පාටින් මල් අලව ගමු. මේ විදිහට මම මල් ටික වටේට අලවගෙන මැද්දට සූර්යකාන්ත මලකුත් අලවගෙන තියෙනවා. මෙන්න මේ විදිහට තමයි අපි ඒක ඉවර කරගත්තාම තියෙන්නේ. මේ තියෙන අපේ වටේට මේ පැත්තට තියෙන අපේ අලවගත්ත බිසල් බෝඩ් කෑල්ල මේ තියෙන්නේ CDs 3. මේක ඔයගලන්ට ඩයිනින් ටේබල් එකක තියාගන්නත් පුළුවන්. මේක ස්පූන් හෝල්ඩර් එකක්. ඒ වගේම ඔයගලන්ට පෙන්සිල් හෝල්ඩර් එකක් විදිහට උනත් පාවිච්චි කරන්න පුළුවන්. මේ වගේ ලස්සන හෑන්ඩ් වර්ක් හදන්නේ කොහොමද කියලා ඔයගලන්ටත් බලා ගන්න ඕන නම් අපේ YouTube channel එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. අපේ වීඩියෝස් බලලා like කරලා comment කරලා share කරන්න. ඒ වගේම YouTube channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා.